සුබ දවසක් ඔයාලා හැමෝටම ඔන්න අදත් ආවා ඔයාලට සුපිරිම කියන්නේ අලුත්ම අලුත් විදියට හිතලා දෙයක් කරලා earning එකට යන්න සුපිරි මෙතඩ් එකක් අදත් ගෙනාවා. අනිවාර්යෙන් මම දන්නවා අදත් බලන් ඉන්නවා මගේ ගොඩක් මගේ යාළුවෝ අයියලා මල්ලා අක්කලා නංගිලා හැම කෙනාම අනිවාර්යෙන් බලන් ඉන්නවා කියලා මම දන්නවා. ඒ නිසායි අනිවාර්යෙන් මම ගොඩක් වැඩ තිබ්බත් මේ වගේ ඔයාලට ලයිෆ් එකේ චේන්ජ් එකක් වෙන්න අනිවාර්යෙන් සක්සස් කරගන්න වගේ ජීවිතය තව දුරටත් පොඩි අඩියක් හරි ඉස්සරහට යන්න මේ වගේ වීඩියෝ ගේන්නේ. රයිට් එහෙනම් මගේ වීඩියෝ එක ඉස්සෙල්ලා මම කියන්නම් මේකත් කියලා පටන් ගන්නම්. හැමදාම වගේ අනිවාර්යෙන් අලුතෙන්ම බලන කෙනෙක් නම් මගේ වීඩියෝ එක A to Z බලන්න ඉවරනකම් බලන්න බලලා ස්කිප් කරන්න දෝ බලන්න. ඔයාට වටිනවා කියලා හිතුනොත් විතරක් අනිවාර්යෙන් subscribe කරගෙන යන්න. ඒ වගේම මගේ වීඩියෝ ඔක්කොම බලන්න. ඔක්කොම තියෙන්නේ ඔයාගේ ජීවිතේ සක්සස් කරගන්න පුළුවන් මෙතඩ් ටිකක් තියෙන්නේ. tools තියෙනවා නොදන්න tools ඇති. ඒ නිසා මගේ වීඩියෝස් ඔක්කොම බලන්න. ස්කිප් කරන්නද බලන්න හැම වචනම වටිනවා. ඒ නිසාම මේ වීඩියෝ එකත් අනිවාර්යෙන් මම හිතනවා A to Z බලයි. මොකද ওই විනාඩි 10 15 වාට ගොඩක් වැදගත් ඒවා ජීවිතේ සමහර විට A to Z බැලුවොත් ඔය ජීවිතේ කන පිට හැරෙන්න පුළුවන්. උඩියට කුරු වෙන්න පුළුවන්. හෙටවා අද මේ ඉන්න ඔයා නෙමේ හෙට අනිද්දා තමාසෙන් දෙකෙන් අවුරුද්දකින් ඉන්නේ. ඒ නිසා අනිවාර්යෙන් එකක් කියන ගමන් මම මේ මොකක්ද මේ වැඩේ කියලා ඔයාට කියන්නම්. අලුත් මේ විදියට මම ඔයාට earning protection එක ඒ කියන්නේ earning සල්ලි හොයන ක්‍රමයක් ගැන මම ඔයාට කියන්නම්. අනිවාර්යෙන් ඔයා YouTube කරනවත් ඇති නොකරනවත් ඇති අමන්න YouTube කරන ඇත්තේ ගොඩක්. ඒ නිසා මම මේ කියන දේවා හොඳට බලා ගන්න මේ මෙතඩ් එක හරිම විදියට මම A to Z දෙනවා. හැබැයි මම අර ඔයාට මේ පීනන්න ගොඩ ඉඳන් ගන්නන්නේ. ඔයා මම පීනන්න වතුරට දානවා. ඔයාට තියෙන්නේ පීනගෙන ගිහලා ටාගට් එකට ගිහලා earning එකට යන්න, win එකට යන්න, success වෙන තැනට, success point එකට යන්න. ඒතෙන් යන මම පාර පෙන්නනවා. ඔයාට තියෙන්නේ පීනලා යන්න. මොකද මට ගොඩ ඉනම් පීනන්න ඔයාට උගන්වන්න බෑ. මන් දෙනවා තියරි ටික පීනන්නේ කොහොමද කියලා දෙනවා. ටෙක්නික් ටික දෙනවා. ඔයාට තියෙන්නේ පීනලා යන්න. එතනින් එහා මට කරන්න දෙයක් නැත. රයිට්. අද වැඩ පටන් ගන්න. මොකද්ද මේ ඔයාට පුළුවන්ද මෙන්න මේ වගේ එතකොට මෙන්න මේ වගේ බලන්න මේ channel එකේ මේ YouTube channel එකේ ඔයාට මම නිකමට කියන්නම් බලන්න. පැයකට බලන ප්‍රමාණය 500ක් 21යි hours 21යි පැය 17000ක් බලලා තිනවා. බලන්න 14000ක් බලනවා 1400ක් බලනවා පැයකට. මෙන්න මේ වීඩියෝ එක මේ මොනවාද මේ ගේම්ස් වල පොඩි ක්ලිප්. එතකොට මේ බලන්න මෙයාගේ මේවා බලද්දි ඔයාට හිතෙන්නේ නැද්ද ඇයි ඔයාට බැරි කියලා? ඇයි ලංකාවෑගේ මයින්ඩ්සෙට් එක චුට්ටක් වෙනස් කරලා පොලිස් කරලා අලු ගසා දාලා ගන්න බැරි ඔය බ්‍රේන් එක පොලිෂ් කරලා ගන්න. අනිවාර්යෙන් ඔය මොලේ පොඩ්ඩක් ක්‍රියේටිව් හිතන්න. අනිවාර්යෙන් චුට්ටක් කල්පනා කරනවා. පැයක් දෙකක් දවසක් දෙකක් කරනවා ඔය ගැනම කල්පනා කරන්න. ඇයි මම මෙතන ඉන්නේ? ඇයි මම මෙහෙම උනේ? ඇයි මට මේ හැම දෙයක්ම තිබිලත් අතපය හැම දෙයක්ම තිබිලත් ඇස් කියන ඔයා නොදන්න ගොඩක් දේවල් මේ බලන්න. ඔයා නොදන්න ගොඩක් දේවල් මෙයාලා කරනවා. ඒකත් මං කියන්නම් පෙන්නන්නම් කොහොමද ඒක කරන්න. ඔයාට earning එකට යන්නේ කොහොමද කියලා මම පෙන්නන්නම්. මෙයාගේ මේ වීඩියෝස් මොනවද තියෙන විනාඩි කීයක් තියෙන විනාඩි තප්පර ගණන් වල වීඩියෝස් තියෙන්නේ මේ. ඔයාට බැයිද මෙව්වා සපල් කරලා මෙව්වා මික්ස් කරලා චොප් කරලා ලයින් කරලා ගේමක් ගහගන්න පුළුවන් නේද? ඔයාට තියෙන්නේ ඔයාට Canva එකෙන් ගහන්න පුළුවන් මේ ගේම. ඔයාට මේ වීඩියෝ ක්‍රියේට් කරන්න පුළුවන්. රයිට්. එහෙම නැත්නම් වීඩියෝ එඩිටිං ප්ලේයර් එක ඔයාට පුළුවන්. Canva එකෙන් ඔයාට තියෙන්නේ මහ ලොකු දෙයක් නේ. ඔයා Canva එකේ වීඩියෝ එඩිටිං වීඩියෝ YouTube වීඩියෝ කියන එක ක්‍රියේට් කරන ඒ ටූල් එකෙන් ඔයාට ගහන්න පුළුවන් මෙතනින්. ඔයාට මං කියන්නේ ඉස්සල්ලා මං කියනම් මේකේ බලන්න views කොයි තරම් යනවද මේ බලන්න 4 day වලට 479k. එතකොට මේ වගේ මේ බලන්න මේ ඉස්සල්ලා 1 million 1.2 million 7 day ago මේ බලන්න මේ වීඩියෝස් ඔයාට බැයිද ඩවුන්ලෝඩ් කරන්න? ඔයාට පුළුවන්. ඔයාට පුළුවන් Google එකේ ඕන තරම් තියෙනවා ෆ්‍රී ගන්න පුළුවන්. අනිවාර්යෙන් ඔයාට ෆ්‍රී අනිවාර්යෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් software Y2Mate. එතකොට
තව ගොඩක් දේවල් තියෙනවා ඇත්තටම Google එක වට ඕන තරම් තියෙනවා නම් මොකද මම මෙතන පෙන්නන්න මෙතන ස්ලෝ වෙනවා කමන්නේ ස්ලෝ වුණත් කමන්නේ වට මම පෙන්නන්නම් ඒකත් වට පුළුවන් එතකොට බලන්න මෙතන ගහන්න YouTube video download free කියලා YouTube video download කියලා එක මෙතන ගහපුවාම වට තියෙනවා මේ බලන්න en.savefrom.net එකෙත් ඔයාලට පුළුවන් නැත්නම් ssyoutube.com එකේ ඔයාලට පුළුවන් y2mate එකේ පුළුවන් මේ හැම එකෙන්ම පුළුවන් මේක කරන්න තියෙන්නේ ඔයාලට මහා ලොකු දෙයක්ද බලන්න මේ වීඩියෝ එකේ ඔයාලට තියෙන්නේ මේ වීඩියෝ එකේ ඔයාලට ගන්න තියෙන්නේ මොකද්ද link එක අරගෙන ඔයාලට දාන්න තියෙන්නේ මේ මෙන්න මෙතෙන්ද ඔයාලට link එක අරන් paste කරලා download දුන්නාට පස්සේ ඔයාලට download කරගන්න පුළුවන් නම් ඔයාලට Canva එකේ දාලා මේක chop කරලා හැබැයි එකක් හොඳට මතක තියාගන්න අනිවාර්යෙන් එක වීඩියෝ එකක් මේ copy කරලා ගත්තා නම් මේ වීඩියෝ එකේ එකක් දාන්න එපා ඔයා මෙවුවා මේක තප්පර 25 නම් මේක තප්පර 24ට හදන්න පොඩ්ඩක් එහෙම මේට කළා දෙපැත්තෙන් ඇදලා Canva එකම බලන්න වීඩියෝ හද එතකොට මේ වීඩියෝ එකක් දාන්න ඔයාලා මේ වීඩියෝ දෙක තුනක් දාලා ඒ විදිහටම හදන්න පොඩ්ඩක් zoom කරලා දාන්න කලර් පොඩ්ඩක් පිළි කරලා එතකොට ඔයාලා background music එකක් මේ music එක අයින් කරලා වෙනම දාන්න game කියලා YouTube studio එකේ තියෙනවා studio මෙන්න මෙතන තියෙනවා YouTube studio එකේ තියෙනවාට free ගන්න පුළුවන් total free ගන්න පුළුවන් ඔයාලට ඒක මම ඇත්තටම කියන්න අවශ්‍යද කියන මන් දන්නේ ඒත් මම කියන මෙන්න මෙතන YouTube studio කියලා තියෙනවා මේකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ මේ මෙතන ක්ලික් කරගමන් ඔයාලට එනවා මෙන්න මෙතන වම් පැත්තේ icon එකක් එනවා music ගන්න පුළුවන් icon එකක් එනවා වම් පැත්තේ ඒ music ගන්න පුළුවන් icon එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් අනිවාර්යෙන් royalty free කිසිම issue එකක් නැති music ගන්න පුළුවන් නම් ඔයාලට ඕන මොකක්ද අන්නේ ගන්න පුළුවන් නම් ඔයාලට මොකක්ද ආයි තවත් කරන්න තියෙන්නේ ඒ නිසා සුපිරිම ගේමක් මේකෙන් ගහන වෙන්න මෙනවා audio library කියන එක මෙන්න මෙතන තියෙනවා මේ දෙන්න audio library මේකට ගියාට පස්සේ ඔයාලට ඕන තරම් ගන්න පුළුවන් ඔයාලට ඕන සියලුම දේවල් ඒ වගේම මම ඔයාලට තව මෙයා earning මේකෙන් ඔයාලට මම මේ කියන්නේ මේ වගේ එකක් හදලා මේ වගේ එකක් කරලා මෙයා මාර ගේමක් ගහන්න මොකද දන්නවද මෙයා මේකෙන් YouTube studio ඊට පස්සේ මෙතන පොඩ්ඩක් ඉන්නවා මෙතනින් මේ මෙයාලා ඔයා පොඩ්ඩකට හිතන්න මේකේ පොඩි ගේමක් තියෙනවා මෙයාලගේ බලන්න මෙන්න මේ channel එකත් බලන්න ඔයා නිකමඩ බලන්න මෙයාගේ description එකේ මොකද්ද තියෙන්නේ කියලා හොඳට බලාගන්න මේ බලන්න මෙයාගේ description එකේ link ටික හොඳට බලන්න follow me Facebook එකයි Twitter එකයි මෙන්න මේ උඩම තියෙනවා නිකමඩ බලන්න teespin.com store Srilanka මෙන්න මේක තමයි ගේම මෙයාලගේ අය ඔයාලට බැරි මේ බලන්න මේ ගේම් එකේ කොටසක් මෙයා අරගෙන මෙයාගේ store එකක් මෙතන දානවා මොකේද යන්නේ මෙන්න මේ teespin එකේ මෙයාගේ shop එක ඔයාලට පුළුවන් මම teespin තියෙනවා මම සුපිරි වීඩියෝ එකක් තියෙනවා ඒක බලන්න teespin එකේ කොහොමද වැඩ කරන්න කියලා මේකේ ඩිසයින් t-shirt ඩිසයින් මග් ඩිසයින් කරලා එයා දාලා තියෙනවාට මම පෙන්වන්න ඕනේ ඕනම් බලන්න මම කියනවාට මෙන්න මෙයාගේ channel එකට ගිහිල්ලා බලන්න මෙයා මේ ඇත්තද බොරුද මේ කරන්නේ මම කියන්නේ ඇත්තද බොරුද කියලා අනිවාර්යෙන් එයා ගේම ගහන්නේ එතකොට මේකෙන් ඔයාලට ඉන්කම් එකක් එනවා YouTube channel එකේ AdSense income එක වගේම මේ shop එකකින් යාගේ business එකේ income එක. ඒ නිසා මේක මාරම ගේමක් තියෙන්නේ. ඔයාලට තියෙන්නේ මහ ලොකු දෙයක් නෙමේ. පොඩක් signal අවුල්, පොඩක් හිතන්න පොඩක් අවුලක් නැහැ. ඔයාලට තියෙන්නේ මෙන්න මේකේ link එක direct දාන්න බැයි නම් ඔයාගේ product එකේ මේ link එක ඔයාට shop එකේ මෙන්න මෙතන link එක එනවා. link එක copy කරලා මෙන්න මෙතන link 3 එකක් හදා ගන්නවා. මෙන්න මෙතන පෙන්නනවා. ඔයාලට තියෙන්නේ මම ඒකත් ඕන නම් කරලා පෙන්නන්නම් පොඩ්ඩක් සිග්නල් අවුල් ලංකාවේ ඉන්ටර්නෙට් එකේ ලංකාවේ ඉන්ටර්නෙට් හරි ස්පීඩ් ඒ නිසා මේ අදම ගේම ගහ ගන්න ඔයාලට තේරෙනවද දැන් මම මේ කියන දේ හැමදේම ඔයාලට තියෙන්නේ මේකට ඒ link එක දාලා
මෙතන paste කරලා මෙතන add කරලා මේකේ link එක තියෙනවා මේ share කියන එකෙන් ගන්න පුළුවන් අපිට link එක අපිට මෙතන link එක මේ link tree එකේ link එක වඩා තියෙන්නේ ඔයාගේ channel එකක් හදලා වඩා දාන්න ඒක තමයි වැඩේ තියෙන්නේ මහ ලොකු දේවල් ටිකක් නෑ ඔයාලට ගේමක් ගහ ගන්න පුළුවන් ඒකත් කියන ගමන් අනිවාර්යෙන් ඔයාලට එතකොට ඒක විතරක් නෙමෙයි ඔයාලට පුළුවන් public එකේ ඔයාලට shop එකක් හදලා ඒකේ link එකක් උන්නම් දාන්න පුළුවන් ඔයාලට හොඳට තේරෙනවා ඇති දැන් මොකද මම මේ කියන්නේ මොකද්ද කියලා මෙයාගේ මේ වීඩියෝ එකේ description එකේ මෙයා මේ shop එක mention කරලා මෙයා අමතර income එකක් හදා ගන්නවා ඒකයි ඔයා අනිත් එක මම කියන්න ඕනේ social media අනිවාර්යෙන් develop කරගන්න ඕනේ ඒ ටික follow කරලා ඔයා line එක ගහනවා මොකද social media තියෙනවා කියන ඔයාට අනිවාර්යෙන් earn කරන්න පුළුවන් ඒක කිසිම විවාදයක් නැත තර්ක නැහැ තර්ක තර්ක අවශ්‍යම නැහැ ඇත්තනම ගේමක් ගහන්නම පුළුවන්මයි ඒ නිසා අදම මේ ගේමට බහින්න ওই ටික තමයි මට කියන්න ඕනේ නිසා ඔයාට මේ ගේම ගහලා ඔයාට අනිවාර්යෙන් වින් කරන්න පුළුවන් ඔයාට T-spin එකේ shop එකක් හදලා මයි T-public එකේ තියෙන වීඩියෝ එකක් මේකට අදාළව සුපිරි වීඩියෝ එකක් දාලා තියෙයි මම හිතන්නේ views ලොකු ප්‍රමාණයක් ගිහිල්ලත් ඇති ඒකේ ඒ නිසා ඔයා ඒකත් බලලා ඔයා ඒකේ වැඩ ටිකක් බලලා මේකට link tree එකේ ඔයා register වෙලා මේ වගේ link එක මෙතන දාලා මෙතන mention වුණාට පස්සේ ඔයාට තියෙන මේ link එක ඔයාට ඔයාගේ වීඩියෝ එකේ දාන්න ඒකත් කියන ගමන් අදට මේ වීඩියෝ එක ඇත්තටම මම නවත්තනවා ඒ වගේම ඔයාලා සිග්නල් පොඩ්ඩක් අවුල් ඔයාලා මේ මම කියෝ මෙතඩ් එක අනිවාර්යෙන් කරලා ඔයා ගේමක් ගහ ගන්න ඔයාට මම කිව්වේ ඇත්තටම මේ වගේ channel වල මේ channel වල තියෙනවා games channel ඕන තරම් ඒවයි ඒතකොට Instagram එකේ තියෙනවා TikTok එකේ තියෙන ඕන එකකින් ඔයා download කරගන්න pre download කරන්න ඕන තරම් method තියෙනවා ඒ වගේම අනිවාර්යෙන් download කරලා ඔයා mix කරලා හදන්න එකක් දාන්න බෑ ඊට පස්සේ ඔයාට මම මගේ videos ඔක්කොම බලන්න මගේ video තියෙනවා අනිවාර්යෙන් මේවට voice over voice දාන්නේ කොහමද pre voice දාලා නැත්නම් ඔයාට subtitle දාන්න පුළුවන් ඒකත් මම ඔයාලට කියලා දීලා තමයි වීඩියෝ තියෙනවා ඔක්කොම බලන්න ඒ වගේ අනිවාර්යෙන් තියෙනවා ඒව හදන විදිය දාන විදිය වීඩියෝස් එහෙම හදලා ඔයාට edit කරලා ලස්සන ගේමක් ගහලා තව ඕන රූප ටික උද්දාලා ගේම් pictures ගන්න පුළුවන් එතකොට ඕන තරම් pixab එකකින් ගන්න පුළුවන් pixel එකකින් ගන්න පුළුවන් තව ඕන තරම් තියෙන website තියෙනවා ඕන එකකින් අරගෙන ඔයා ගේම ගහලා අදම success වෙන්න right ඔය ටික තමයි මට ඇත්තටම කියන්න ඕන උනේ ඔව් ඒ වගේම ඔයා ලස්සන වැඩේ කරන්න කම්මැලි වෙන්න එපා අදම වැඩේ පටන් ගන්න ඔයාට තියෙන්නේ අර මං කිව්වේ විදිහට download කරලා mix කරලා හදන්න ඔයාට එහෙම නැත්නම් ඔයාට VSDC වගේ නැත්නම් CapCut වගේ ඔයාට ඕන තරම් software තියෙනවා ඔයකින් හදන්න පුළුවන් ලස්සනට ගේම ගහලා ඔයාට තියෙන්නේ අර වගේ මේ වගේ එකක ඔයා register වෙලා my video දෙක බලන්න කොහොමද වැඩ කරන්න කියලා එක තියෙනවා අනිවාර්යෙන් ඒවයි shop එකේ link එක දාලා ඔයාට ගේමක් ගහන්න පුළුවන් එතකොට මේ වගේ views වලට ඔයාට අනිවාර්යෙන් යන්න පුළුවන් ඒකත් කියන ගමන් අනිවාර්යෙන් බලන්න මේ පොඩ්ඩක් ස්ලෝ වෙලා තියෙන ඇත්තටම මගේ මැෂින් එක ඒ නිසා තවදුරටත් ඇත්තටම කියා දෙන්න පුළුවන් තත්ත්වයක් නෑ වගේ කමන්නේ මට ඕන දේ මං ඔයාලට ඕන දේ හැමදේම මං කියලා දුන්නා ඔයාලට අනිවාර්යෙන් ගේමක් ගහ ගන්න පුළුවන් රයිට් ওই ටික තමයි මට කියන්න ඕනේ එහෙනම් අදම වැඩ පටන් ගන්න ඔයාලට තියෙන්නේ voice over එකක් sound ඔක්කොම වෙනස් කරලා ඒ creative editor අනිවාර්යෙන් creative අදහස් ඔයාට තියෙනවා අනිවාර්යෙන් ලංකාවේ වැඩෝ ඉන්නේ ඒ නිසා ගේමක් ගහන්න එහෙනම් අද වීඩියෝ එකෙන් මම නවත්තනවා අදම මේ ගේම් එක ගහන්න එහෙනම් ජය වේවා ඔයාලට සුබ වේවා සක්සස් වෙන්න පතන ගමන් අනිවාර්යෙන් ගේමක් ගහලා වට සුපිරිම earning එකට යන්න පුළුවන් කියන එකත් කියන ගමන් එහෙනම් අද මේ වීඩියෝ එක මම නවත්තනවා ඔයාලට ජය වේවා